අසිරිය. මෙන්න දැන් හිමේ යන්නේ අපි. පේනවනේ අඩියක් විතර හිම තියෙනවා. ලස්සනයි නේ. මේ තියෙන්නේ පල්ලිය. ඔන්න නත්තල් ගස් හදලා තියෙනවා. ඔව් අඩියක් විතර හිම. ගොඩක් අය එනවා මේ නත්තල් ගස් ටික බලන්න. හරි ලස්සනයි. මාර ලස්සනට තියෙනවා. හිම ගොඩාක් වැටිලා.